පරිගණක පාඩම YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම ඉන්ටර්නෙට් එක හරහා සරලව පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක වල subscribe කරන්න. ඒ වගේම තමයි පල්ලෙහා තියෙන සීනුවේ ලකුණේ බුවොත් එහෙම මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට අදාළ වීඩියෝ එක බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් පාඩමට යන්න ඉස්සෙල්ලා ඔයාලට පුංචි මතක් කිරීමක් කරන්න ඕන අපේ graphic design course එක ගැන. ඉතින් මේ course එක ඇරලා ඔයාලට Photoshop, Illustrator, InDesign වගේ packages ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව color theory, printing methods සහ scanning methods වගේ දේවල් ඉගෙන ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයා ස්ටුඩියෝ එකක වැඩ කරන්න ආසයි නම් එහෙම නැත්නම් digital printing කරන තැනක offset print කරන තැනක වැඩ කරන්න ආසයි නම් අනිවාර්යෙන් ඔයා graphic design course එකක් කරන්න ඕන. ඉතින් ඒ වගේ ක්ෂේත්‍රයක වැඩ කරන්න අවශ්‍ය කරන ඔයාලට දැනුම මේ course එක තුලින් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම අර කලින් කතා කරපු apps වලට අමතරව color theory, printing methods සහ scanning methods වලට අමතරව ඔයාලට leaflet design කරන්නේ කොහොමද, banners design කරන්නේ කොහොමද, ඇසුරුම් වගේ දේවල් design කරන්නේ කොහොමද, ඒ වගේ ගොඩක් දේවල් මේ course එක යටතේ අපි කතා කරනවා. ඉතින් ඔයාලට කැමති නම් මේ course එකට සම්බන්ධ වෙන්න, ඔයාලට මේ course එක පිළිබඳව වැඩිදුර තොරතුරු දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මම පහලින් දාලා තියෙන නම්බර එකට call කරලා වැඩිදුර තොරතුරු ලබා ගන්න. හොඳයි, අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නම් Adobe Illustrator පාවිච්චි කරලා මේ Ubuntu logo එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. හොඳයි, මම මේ සඳහා අලුත් document එකක් ගන්නම්. File new මත click කරලා ඉතින් මෙතනින් මම size එක A4 දැන්ට තියාගන්නවා. orientation එක මම landscape දාගෙන OK මත click කරනවා. right, මම ඉන්ටර්නෙට් එකෙන් download කරගත්තු logo එකක් තියෙනවා. මම ඒක තමයි මෙතෙන් ඉස්සෙල්ලා place කරගන්න යන්නේ. ඒක බලාගෙන තමයි අපි logo එක නිර්මාණය කරගන්න යන්නේ. file වලට ගිහිල්ලා place කියන ස්ථානය මත click කරලා අපිට පුළුවන් වෙනත් ස්ථානයක තියෙන ෆොටෝ එකක් Illustrator එකට ගන්න. එහෙනම් මම මෙතන place මත click කරනවා. click කළා මෙන්න මේ තියෙන logo එක මම මෙන්න මේ විදිහට place කරගන්න. ඊට මේක පොඩ්ඩක් කුඩා කරගමු. මෙන්න මේ වගේ corner එකකින් අල්ලම පොඩ්ඩක් කුඩා කරගන්නම්. කුඩා කරලා මේක පැත්තකින් තියාගන්නවා මේ විදිහට. හොඳයි. එහෙනම් මම මුලින්ම කරන්නේ අපේ මෙතන basic shapes වලට ගිහිල්ලා මම මෙතනින් අරගන්නවා ellipse tool එක. ellipse tool එක අරගෙන මට ඕන circle එකක් එහෙම නැත්නම් round එකක් ඇඳ ගන්න. එහෙනම් මම කරන්නේ keyboard එකේ shift key එක අල්ලගෙන මේ වගේ click and drag කරලා round එකක් ඇඳ ගන්නවා. හොඳයි, ඊට පස්සේ මේ round එකට මම fill color එකක් එහෙම නැත්නම් මේක ඇතුළට පාටක් දෙනවා. අපි දැනට කහ පාට වගේ දෙමු. අපිට fill එකට පාටක් දෙන්න පුළුවන්. මෙන්න මෙතන tool box එකේ තියෙනවා fill කියලා. මෙන්න මේ fill එක උඩ double click කරලා අපිට පුළුවන් fill එක සඳහා පාටක් දෙන්න. එහෙනම් මම මෙන්න මෙතනින් color එකක් දෙන්නම්. මේ විදිහට fill color එක විදිහට yellow දෙන්නම්. okay මත click කරනවා. right, ඊට පස්සේ මට අවශ්‍යයි මේකේ මැද කොටසක් කපල ඉවත් කරගන්න. ඔයාලට පේනද මේ logo එකේ මැදින් මෙහෙම රවුමක් කපල ඉවත් කරලා තියෙනවා. එහෙනම් මේක කරන්න ලේසිම ක්‍රමය තමයි මේ රවුමේ කොපියක් ගන්නවා. එහෙනම් මම control C press කරනවා. එහෙම නැත්නම් edit වල copy කියන ස්ථානය මත click කරන්න පුළුවන්. right, එහෙනම් මම edit වල copy උඩ click කරන්නම්කෝ. click කරලා මෙතනින් copy කරගන්නවා මේ රවුම. ඊට පස්සේ මම කරන්නේ මේ රවුමේ copy එක මේ රවුම උඩටම මට paste කරගන්න ඕන. අපි නිකන් edit ගිහලා paste දුන්නොත් මේ copy වෙනත් තැනකට තමයි paste වෙන්නේ. එහෙනම් මම undo කරන්නම්. right, මට හරියට මේ රවුම වලට paste කරගන්න ඕනේ. එහෙනම් මම කරන්නේ edit වලට ගිහිල්ලා paste in front කියන command එක දෙනවා. ඒකෙන් වෙන්නේ මේ රවුම වලටම copy paste වීමක් වෙනවා. හොඳයි, ඊට පස්සේ මම කරන්නේ මේ ගත්තු copy ටිකක් කුඩා කරගන්නවා. එහෙනම් මේ corner එකකට ඇවිල්ලා alt එකයි shift එකයි දෙකම අල්ලගෙන මම මෙහෙම click and drag කරලා කුඩා කරගන්නවා දෙවෙනියට ගත්තු රවුම. right, alt එකයි shift එකයි දෙකම අල්ලන්න හේතුව එතකොට මේ රවුමේ center එක නැත්තම් මධ්‍ය ලක්ෂ්‍යය වෙනස් වෙන්නේ නැහැ. අපි නිකන් shift එක විතරක් අල්ලලා කුඩා කරොත් රවුමේ මධ්‍ය ලක්ෂ්‍යය වෙනස් වීමක් වෙනවා. හොඳයි, එහෙනම් මම මෙන්න මේ විදිහට කුඩා කරගත්තා. දැන් මට අවශ්‍යයි මේ ලොකු රවුමින් කුඩා රවුමට අයිති වෙන කොටස කපල ඉවත් කරගන්න. right, එහෙනම් දැන් මම කරන්නේ මේ round එක මේ විදිහට select කරගෙන ඉවරලා pathfinder palette එකට යනවා. ඔයාලගේ pathfinder palette එක නැත්තම් window කියන menu එකෙන් ගන්න පුළුවන්. pathfinder palette එක මේ window වල පහළට ගියාම ඔයාලට පේනවා pathfinder කියලා විතර palette එකක් පෙන්වලා තියෙනවා. ඉතින් මේ pathfinder palette එක අරගෙන ඉවරලා ඒකේ pathfinders කියන දැනට යනවා. ඒ යටතේ දෙවෙනි option එක තියෙනවා trim කියලා. ඉතින් මේ trim option එක පාවිච්චි කරලා අපිට
හැඩතල දෙකක් එක මත එක තිබ්බහම ඉහළ තියෙන හැඩයෙන් පහළ තියෙන හැඩේ කපල ඉවත් කරගන්න පුළුවන්. එහෙනම් මම මෙතන trim මත ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරලා මෙතන object කියන මෙනු එකට යනවා. object වල මම ungroup කියන ස්ථානය මත ක්ලික් කරනවා. right දැන් අපි එළියෙන් ක්ලික් කරලා බලමු. ඊට පස්සේ මම මේ ඇතුලේ raw mode ක්ලික් කරනවා. ක්ලික් කරලා delete key එක press කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ওই විදිහට විශාල රවුමෙන් කුඩා රවුමට අයිති වෙලා තිබුණු කොටස කපල ඉවත් කරගන්න. හොඳයි ඊගාට මම කරන්නේ මෙන්න මේ කොටස් ටික කපල ඉවත් කරගන්න. ඒක දැන් ඔයාලට පේනද මෙන්න මෙතන ආයේ මෙතන සහ මෙතන කැපිලි ඉවත් වෙලා තියෙනවා මේ රවුමෙන්. හොඳයි එහෙනම් මම මෙතනදී මුලින්ම කරන්නේ මේ රවුමේ සෙන්ටර් එක. එහෙමත් නැත්නම් මධ්‍ය ලක්ෂය මාක් කරගන්නවා. මම මේ සඳහා කරන්නේ මේ රවුමට මෙහෙම ක්ලික් එකක් දීලා රූල් එක ගන්නවා. රූල් එක ගන්නවා මම යනවා view කියන ටැබ් එකට. view කියන ටැබ් එකේ ගිහලා මෙතන rulers වලට ගිහිල්ලා මම මෙතනින් show rulers තෝරනවා. එහෙමත් නැත්නම් ඔයාලට control R CTRL R කියන shortcut එක පාවිච්චි කරලා උනත් rule එක ගන්න පුළුවන්. හොඳයි මේ විදිහට මම rule එක අරගන්නවා. අරගෙන ඉවරලා rule එක උඩට ඇවිල්ලා මෙහෙම click and drag කරලා guideline එකක් ගන්නවා. ගෙනලා මෙන්න මෙතනින් තියා ගන්නවා. ආයෙම සරයක් මම row mode click කරලා මෙතන ruler එකේ මේ පැත්තට යනවා. ඊළඟ මේ පැත්තෙන් මෙහෙම click කරගෙන ඉවරලා guideline එකක් අරගෙන ඇවිල්ලා මෙන්න මෙහෙම තියා ගන්නවා. හොඳයි මේ guideline දෙක ඡේදනය වෙන ස්ථානේ තමයි මේ row මේ center එක වෙන්නේ. හොඳයි මේ center එකේ ඉඳලා මෙහෙම වටේට මම කොටස් තුනක් rotate කරගන්න යන්නේ. ඉතින් මෙතනදී කොටු හැඩයක් ගත්තා නම් මට ලෙහෙසි. ඒ නිසා මම කරන්නේ මෙතන rectangle tool එකට යනවා. ගිහිල්ලා ඉවරලා මම මෙන්න මේ ස්ථානෙන් තමයි rectangle එක ඇඳගන්න යන්නේ. එහෙනම් මම මෙතන default colors දා ගන්නවා. default colors icon එකට click කරලා default colors active කරගෙන ඉවරලා මම මෙන්න මේ විදිහට කොටුවක් ඇඳ ගන්නවා. right ඔයා මතක ඇතුව කොටුවේ center එක නැත්තම් මධ්‍ය ලක්ෂය මේ guideline එක කෙලින් තියාගන්න මතක තියාගන්න. හොඳයි ඔන්න මම කොටුව මෙතන ඇඳගත්තා. ඊට පස්සේ මම rotate tool එකට යනවා. right ඔන්න rotate tool එකට ඇවිල්ලා මේ කොටුවේ තියෙන මධ්‍ය ලක්ෂය මම මෙන්න මේ රවුමේ මධ්‍ය ලක්ෂය ගාවට ගන්න යන්නේ. නැත්නම් රවුමේ මැද කොටසට තමයි මේ කොටුවේ මැද කොටසත් මම ගන්න යන්නේ. මම මේ සඳහා කරන්නේ කොටුව select කරලා තියෙද්දි keyboard එකේ alt key එක අල්ලගෙන alt key එක අල්ලගෙන මෙතන රවුමේ මධ්‍ය ලක්ෂය උඩ click කරනවා. ඊට පස්සේ circle එකක් නම් මේකේ angle එක අංශක 360ක් එනවා. රවුමක් නම් මේ කෝණේ අංශක 360ක් එනවා. එහෙනම් මේ 360 කොටස් තුනකට බෙදලා තිනවා ඔයාලට පේනවා ඇති. ඒ නිසා මම කරන්නේ මෙතන 360 බෙදීම 3 කියලා දෙනවා. දීලි වෙලා මේක preview on කරලා බලනවා. දැන් ඔයාලට පේනද මෙන්න මේකෙලින් කොටුව rotate වෙලා තියෙනවා. හොඳයි මේක okay කරන්න හැම මොකද හේතුව මට මෙතෙන්ටත් ඕන කොටුවක් මෙතෙන්ටත් ඕන. එහෙනම් මම මෙතන copy තමයි දෙන්නේ. එහෙනම් මම මේ copy කියන ස්ථානය මත click කරනවා. ඊට පස්සේ මම transform again කියන command එක දෙන්න නිසා CTRL D press කරනවා. CTRL D press කරපුවම transform වෙනවා නැවත වතාවක් මේ විදිහට. හොඳයි දැන් ඔයාලට පේනවා ඇති මේ ටික මෙහෙම කපලා ඉවත් කරගන්න ඕන. එහෙනම් මම කරන්නේ මෙතනින් තියෙන selection tool එකට යනවා. selection tool එකට ගිහිල්ලා ඉස්සෙල්ලාම raw mode click කරනවා. ඊට පස්සේ shift key එක අල්ලගෙන මේ කොටුවට click කරනවා. ආයෙම සරයක් shift එකත් එක්ක මේ කොටුවට, ඊට ආයෙම සරයක් shift එකත් එක්ක මේ කොටුවට click කරනවා. හොඳයි ඊට පස්සේ මම pathfinder palette එකට යනවා. ඉතින් pathfinder palette එක මෙතන තිබුණ නැත්නම් ඔයාලට ගන්න කලිනුත් කියලා දුන්නා. window කියන මෙනු එකකින් ගන්න පුළුවන් කියලා. එහෙනම් මේ pathfinders වල මෙන්න මෙතන තියෙනවා trim කියන option එක. මම trim උඩ click කරනවා. click කරලා object ගිහිල්ලා ungroup කියන command එක දෙනවා. right ඊට පස්සේ මම මේකෙන් එළිය click කරන්න. මොකද මේ ටික දැන් select වෙලා තියෙන නිසා මේ විදිහට එළියෙන් click කරලා ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ rectangle එකට click කරලා delete key එක press කරනවා. මෙතනත් click කරලා delete දෙනවා. මෙතනත් click කරලා delete දෙනවා. හොඳයි දැන් අපිට අවශ්‍ය මේ round ටික හදාගන්න. එහෙනම් මම කරන්නේ මෙන්න මෙතනින් තමයි round එකක් ඇඳගන්න යන්නේ. මෙතනින් ඉඳලා මට පුළුවන් round ටික rotate කරලා ගන්න. එහෙනම් මම මෙතනින් basic shapes වලට ගිහිල්ලා මම මෙතනින් ellipse tool එක ගන්නවා. අරගෙන ඉස්සෙල්ලා වගේමයි මෙන්න මේ ස්ථානට එනවා guideline එකට ඇවිල්ලා වෙලා center එක මෙතන තියාගෙන මට circle එක අඳින්න ඕන. ඒක නිසා මම කරන්නේ මෙතෙන්ට ඇවිල්ලා keyboard එකේ alt එකයි shift එකයි දෙකම අල්ල ගන්නවා. මේ විදිහට alt එකයි shift එකයි දෙකම අල්ලලා මෙන්න මේ විදිහට රවුමක් ඇඳ ගන්නවා. මට හිතෙනවා මේ ප්‍රමාණය ඇති කියලා. right ඔන්න ගන්නකම right. එහෙනම් මේකෙත් ඉස්සෙල්ලා වගේ මම copies කීපයක් ගන්න යන්නේ. එහෙනම් rotate tool එකට යනවා. ගිහිල්ලා මේ පොඩි රවුමේ මධ්‍ය ලක්ෂයත් ලොකු රවුමේ මධ්‍ය ලක්ෂයෙන් දෙන්න ගන්න යන්නේ. ඒක නිසා මම කරන්නේ මෙතෙන්ට ඇවිල්ලා keyboard එකේ alt key එකත් එක්ක click එකක් දෙනවා. right දැන් ඔයාලට පේනවාද මෙතන තිබුණු රවුමේ copy එකක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. එහෙනම් මම මෙතන copy කියන ස්ථානෙ මත click කරනවා. මොකද මෙහෙම වෙන්න හේතුව අපි කලින් සැරේ මේ කොටු ටික rotate කරලා ගද්දි 300ට බෙදීම 3 කියලා දුන්න අතර 120ක angle එකක් තමයි ආවේ. ඒ angle එකම තමයි මෙතන දැන් පෙන්වන්නේ. හොඳයි එහෙනම් මම මෙතන අංශක 120ක angle එකක් තියෙද්දි මෙහෙම copy දෙනවා.
right ඊට පස්සේ මම කරන්නේ control D දෙනවා transform again ගන්න නිසා හොඳයි දැන් මේක trim කරන්න ඉස්සෙල්ලා මම කරන්නේ මෙන්න මෙතන තියෙන raw mode click කරලා මේක copy එකක් ගන්නවා මොකද හේතුව මේක trim කරාට පස්සේ මේකෙන් එළියට raw එකක් ගන්න ඕන අපිට right එහෙනම් මේව select කළාම control C දෙනවා copy කරගන්න නිසා එහෙම නැත්නම් ඔයාලට පුළුවන් edit කියන menu එකට ගිහිල්ලා copy කියන command එකට click කරන්නත් right ඊට පස්සේ මම කරන්නේ මේ raw mode select කරලා තියෙනවා shift එකත් එක්ක මේ raw mode click කරනවා ආයි shift එකත් එක්ක මේ raw mode click කරනවා ආයි ලොකු වෘත්තයේ කොටස් වලත් මේ විදිහට shift එකත් එක්ක click කරගෙන යනවා right ඊට පස්සේ මම කරන්නේ pathfinder palette එකේ trim කියන command එක දීලා object ගිහිල්ලා ungroup කියන command එක දෙනවා ඊට පස්සේ මේකෙන් එළිය click කරලා මේ raw mode click කරා delete key එක press කරා මෙතනත් click කරලා delete දෙනවා මෙතනත් click කළාම delete දෙනවා හොඳයි ඊට පස්සේ මම කරන්නේ copy කරගත්ත raw මෙතෙන්ට paste කරගන්න එක එහෙනම් මම edit ගිහිල්ලා paste in front කියන command එක දෙනවා මෙතෙන්ටම paste කරගන්න ඕන නිසා right දැන් පොඩ්ඩක් විතර මම මේ raw කුඩා කරන්නම් එහෙනම් corner එකට ඇවිල්ලා alt එකයි shift එකයි දෙකම අල්ලලා මෙන්න මේක චුට්ටක් විතර කුඩා කරගන්නවා කුඩා කරගෙන ඉවරලා මේක පොඩ්ඩක් එළියට ගන්න ඕනේ එහෙනම් මම කරන්නේ මෙතනින් left arrow එක නැත්තම් keyboard එකේ වම් පැත්තේ ඊතලයේ ඔයගොල්ලෝ මේ විදිහට පොඩ්ඩක් එළියට ගන්නවා ඉතින් මට හිතෙනවා මේ ගාම මේකට පාටක් දුන්නා නම් හොඳයි කියලා එහෙනම් මම මේ raw select කරලා තියෙද්දි swatches palette එකට යනවා swatches වලට ගිහිල්ලා swatch වලින් මෙන්න මේ color එක තමයි මම ගන්න යන්නේ මෙතෙන්ට right මෙන්න මේ විදිහට click එකක් දෙනවා right ඉතින් මෙතන raw කොටත් මට color එකක් දෙන්න නම් හොඳයි කියලා හිතෙනවා එහෙනම් මම කරන්නේ මේ raw rotate කරගන්නවා මෙතෙන්ට එහෙනම් ඉස්සෙල්ලා වගේම rotate tool එකට මම යනවා rotate tool එකට ඇවිල්ලි වෙලා මෙන්න මේ guideline දෙක ඡේදනය වෙන ස්ථානට ඇවිල්ලා alt එකත් එක්ක click කරනවා මධ්‍ය ලක්ෂ්‍යය මෙතෙන්ට ගන්න ඕන නිසා ඊට පස්සේ මේ rotate window එකේ copy කියන ස්ථානය මත click කරලා මෙතෙන්ට මම copy එකක් ගන්නවා ඊට පස්සේ control එකයි D එකයි ඔබනවා transform again හරහා තව copy එකක් උඩට ගන්න ඕන නිසා right එහෙනම් ඔන්න round 3 හැදිලි ඉවරයි right එහෙනම් මේ row එකටත් මට පාටක් දෙන්න ඕනේ නම් මම මෙයාවට click කරලා මේ වගේ කහ පාටක් දෙන්න පොඩ්ඩක් තද පාටක් වුණා නම් හොඳයි මම හිතනවා මෙන්න මේ පාට හොඳයි කියලා දෙන්න right ඊට පස්සේ මෙතන click කරලා මේ raw mode මෙයාටම රතු පාටක් දෙනවා එයාගේ රතු පාටක් දෙනවා හොඳයි මේ කොටස් ටිකත් ඒ වගේම පාට දෙන්න තියෙන නම් මම මේ කොටසට click කරා click කරලා මෙන්න මේ වගේ පාටක් දෙනවා right එහෙනම් මෙතන click කරනවා මෙතෙන්ටත් මම ලා පාටක් දෙන්න යන්නේ මේ වගේ right ඊට පස්සේ මේ ස්ථානයට click කළාම මෙන්න මේ වගේ රතු පාට දෙනවා right ඔන්න එහෙනම් අපි logo එක හදලා ඉවරයි මේ guidelines ටික දැන් අපිට අවශ්‍ය නැහැ එහෙනම් මේ විදිහටම guideline එක select කරනවා click and drag කරලා මේ විදිහට select කරලා delete key එක press කරනවා එහෙනම් මෙතන guideline එකත් මෙහෙම select කරලා මම මෙහෙම delete කරලා දානවා right දැන් මම මේ සම්පූර්ණ logo එකම group කරගන්න යන්නේ එහෙනම් මේ විදිහටම select කරගන්නවා මේ ටික select කරලා ඉවරලා object කියන menu එකට ගිහිල්ලා මම group මත click කරනවා මොකද මේ ටික ඔක්කොම තනි object එකක් විදිහට මට හදා ගන්න ඕන නිසා right එහෙනම් මම පොඩ්ඩක් මේක scale කරගන්නවා resize කරගන්නවා එහෙනම් මේ ආයේ corner එකකට ඇවිල්ලා alt එකයි shift එකයි දෙකම අල්ලලා මම මෙන්න මේ විදිහට පොඩ්ඩක් scale කරගන්නවා right මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා අපි මේ logo එක හැදුවේ කොහොමද කියලා